ඔන්න රුපියල් 15000ක කෑෂ් ඩිස්කවුන්ට් එකක් එක්ක සුපිරිම බ්‍රෑන්ඩ් නිව් ගේමින් බිල්ඩ් එකක්. Computers, Sri Lanka's #1 computer solutions. රයිට් ඉතින් ඔන්න යාළුවනේ අරගෙන ආවා සුපිරිම ක්‍රිස්මස් ඔෆර් එකක් එක්ක ඔන්න MD Computers එකේ ඉඳන් ඔයාලට සුපිරි බිල්ඩ් එකක්. ඉතින් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක පේනවා ඇති. ෆුල් බ්‍රෑන්ඩ් නිව් බිල්ඩ් එකක්. මම මෙතන ෆුල් කිව්වේ මේ ඔක්කොම බ්‍රෑන්ඩ් නිව් කියන්නේ නැත්තම් මොන්ටස් එක්ක ෆුල් බිල්ඩ් එකක් නෙමෙයි. ඉතින් ඔන්න ටිකක් හයි පර්ෆෝමන්ස් බිල්ඩ් එකක් හොයනවා නම් ඔන්න ඔයාලට සුපිරිම බිල්ඩ් එකක් තමයි මේ අරගෙන ආවේ. ඉතින් මේ දවස්වල RAM ප්‍රශ්නයක් තියෙනවානේ දරුණුවටම. ඉතින් ඔයාලක දන්නවනේ. ඉතින් යාළුවනේ ওই ප්‍රශ්න තව ඉස්සරහට ගොඩාක් වැඩි වෙනවා. ඉතින් මීට වඩා තව ප්‍රයිසස් ගොඩාක් වැඩි වෙයි. ඒ නිසා ඔයාට දැන් අතේ බජට් එකක් තියෙනවා නම් ඔන්න ඔයාලට සුපිරිම ඔෆර් එකක් එක්ක MD එකෙන් දීලා තිනවා සුපිරිම බ්‍රෑන්ඩ් නිව් PC බිල්ඩ් එකක්. කෙලින්ම ෆුල් පර්ෆෝමන්ස් PC බිල්ඩ් එකක්. ඔයා එඩිටර් කෙනෙක් නම් ලයිව් ස්ට්‍රීම් කරන්න ආස නම් එහෙම නැත්නම් පර්සනල් යූස් ගේමින් ඔය හැම දෙයකටම ඔන්න රියල් සුපිරි බිල්ඩ් එකක්. ඉතින් මේකට ඔන්න ගින්දර රුපියල් 15000ක් එවෙලෙම ඔයාගේ අතට ආපහු ලබා දෙනවා. ඉතින් ඔයාට මං හිතන්නේ ඒකෙන් මවුස් කීබෝඩ් ටික ගන්න පුළුවන් මේ වෙනම මේකට. රයිට් නැත්තම් සාමාන්‍යයෙන් දෙසැම්බරකට ඇඳුමක් හරි ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් අමතර වාසියක්. ඉතින් ඔන්න මේක රියල් වාසියක් එක බිල්ඩ් එකක්. ඉතින් ඔයාලට මේ මගේ channel එකේ දාන බිල්ඩ් වලට විතරක් නෙමෙයි MD එකට ගිහිල්ලා නිකන් බිල්ඩ් එකක් කරගත්තත් ක්‍රිස්මස් ට්‍රී එකේ ඔෆර් එක ඔයාලට මේ සීසන් එක පුරාවටම ජනවාරි 31 වෙනකල් ලැබෙනවා. ඉතින් යාළුවනේ අද අපි කරන්නේ ඔන්න Intel fans වලට බිල්ඩ් එකක්. ඉතින් මම හැමදාම Intel AMD balance එකේ කරන් යනවා කොහොම හරි. ඉතින් AMD price to performance වාසි නිසා තමයි AMD වැඩියෙන් කරන්නේ. ඉතින් අද හිතුණා i7 12 gen එකක් කරන්න. ඉතින් මේකට අපි use කරන්නේ i7 12700F box processor එකක් නෙමෙයි. sorry මේ without box processor එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේකෙන් මම ගොඩාක් build කරලා දෙන නිසා මේක ගැන වැඩිපුර කියන්න යන්නේ නැහැ. ඉතින් මේක DDR5 support කරන motherboard එකක් තමයි අපි මෙතන use කරන්නේ. මෙන්න මේ MSI brand එකේ MSI Pro series එකේ Pro B760MP RAM slot 4ක් වගේම M.2 NVMe slot දෙකක් ඒ වගේම SATA 6ක් එක්කෙන හොඳ motherboard එකක් ARGB port එක support කරන මේ ARGB support කරන motherboard එකක්. ඉතින් මේක තමයි මේකට use වෙන motherboard එක. මේකට අපි ඔන්න කූලර් එකක් විදිහට යාළුවනේ පොඩ්ඩක් එයා කූලර් සේවා මේවා මේකට සෙට් වෙන්නේ නැහැ. මෙන්න මේ සිල්වර්ස්ටෝන් බ්‍රෑන්ඩ් එක ලංකාවේ තිබිච්ච පරණම් බ්‍රෑන්ඩ් එකක් කේසින් පවර් සප්ලයි කූලර්ස්. ඉතින් ඔන්න ස්ටොක් එකේ තියෙනවායි සිල්වර්ස්ටෝන් බ්‍රෑන්ඩ් එකේ ඔයාලට ගන්න පුළුවන් ice mist කියන මොඩල් එකේ 360mm මෙන්න මේ liquid cool එක ARGB liquid cool එක. ඉතින් මේක තමයි මේ බිල්ඩ් එකට යන්නේ. සාමාන්‍යයෙන් ඉතින් මේකේ turbo boost එකට යන්න නම් හොඳ cooling එකක් ඔයාලට ඕනේ thermal throttling නොවෙන්න. ඉතින් මේ cool එක එකට හොඳටම ප්‍රමාණවත් මේ processor එකට. ඊළඟට RAM තියෙන ඕනේ ඉතින් ඉස්සරහ දිලිසි යන්නේ කහ පාටට. මේක Corsair brand එකේ 5600 MHz 16GB RAM දෙකක් තමයි මේ තියෙන DDR5 totally 32GB වෙන්න. ඉතින් අද 2025 දෙසැම්බර් 17 මේ වෙනකොට එක RAM එකක් DDR5 16GB 60000ක් වෙනවා. සාමාන්‍යයෙන් අනිත් shop වලට වඩා වට හොයලා බලන්න පුළුවන් මම මේ කියන එක ඇත්තද කියලා. රුපියල් 10000ක් විතර අඩුවෙන් තමයි MD එකේ මේ RAM price කරන්නේ. ඉතින් ඔයාලට ලොකු වාසියක් ගන්න පුළුවන්. එතනෙනුත් ඉතින් මේ RAM දෙකට රුපියල් 20000ක් වෙනම ඔයාලට discount එකක් ලැබෙනවා.
ඉතින් හිතා ගන්න බිල්ඩ් එකටම රුපියල් 35000 ක ඩිස්කවුන්ට් එකක්. මොකද අනිත් තැන්වල සාමාන්‍ය රුපියල් 70000 ඉක්මන තමයි මේ දවස්වල RAM යන්නේ. මේ බිල්ඩ් එක කරද්දි මේ තත්ත්වය කොහොමද දන්නේ නැහැ. සමහරවිට මේක මම දාද්දි සති දෙකක් විතර යන්න පුළුවන්. එතකොට මේක රුපියල් 75000ක් 80000ක් වෙලා තියෙන්න පුළුවන් යාළුවනේ. මොකද මේ AI සෙක්ෂන් එකට එහෙම නැත්නම් ඒ ෆීල්ඩ් එකට අවශ්‍ය බිල්ඩ් වලට RAM memory chip නිෂ්පාදනය කරන නිසා සමාගම් මේ ප්‍රශ්නේ තව දුර දිග යනවා. මේක දැම්ම විසඳන ප්‍රශ්නයක් නෙමෙයි. ලබන අවුරුද්දේ අග වෙනකල් වගේ මේක තියේවි. ඒ නිසා මේක යාළුවනේ අර එක ෂොප් එකකට එක RAM එකක් වගේ හිඟ වෙනකල් වගේ මේක ලොකු හිඟකමක් එක්ක තමයි ඉස්සරහට යන්නේ. ඩිමාන්ඩ් එක වැඩි බට් සප්ලයි එක හරිම අඩුයි. ඉතින් මම හිතනවා මේක සාමාන්‍ය රුපියල් ලක්ෂ රේන්ජ් එකටත් යයි මේ DDR5 16GB RAM. ඉතින් මේකට RAM දෙකක් අපි යූස් කරනවා. 1.20ක් එනවා RAM දෙකට විතරක් දැනට තත්ත්වය අනුව. ඉතින් යාළුවනේ graphic card එකේ අපි යූස් කරන්නේ මෙන්න මේ Zotac brand එකේ GeForce RTX 5060 Ti 8GB graphic card එක. ඉතින් iStorm 2.0 cooling technology එක යටතේ එන සාමාන්‍යයෙන් Zotac ලගේ හොඳම 5000 series එකේ හොඳම graphic card එකක්. ඉතින් මේක 16GB එක ඔයාලට ගන්න පුළුවන් තා පොඩි ගාණක් වියදම් කරලා. ඉතින් මේ තියෙන්නේ Ti 8GB එක. ඉතින් මේකත් හොඳටම ගේමින් වලට perform කරනවා. සාමාන්‍යයෙන් ultra graphics දාලා ගහන්න පුළුවන් ඕනම game එකක් DLSS 4 and frame gen 4x එක. ඉතින් ඊළඟට මේක power කරන්න අපි මෙන්න මේ Silverstone brand එකේම power supply එකක් use කරනවා. ඉතින් මේක Silverstone 700 watt 80 plus 80+ white include වෙන ratings include වෙන power supply එකක්. ඉතින් මේක අපි use කරනවා මේ bill එකට සාමාන්‍යයෙන් මේකට හොඳම ප්‍රමාණවත් මේ වගේ එකක්. ඉතින් ඊළඟට ඔන්න Lexa brand එකේ අපි use කරනවා මේ bill එකට 1TB NVMe එකක් M.2 NVMe SSD එකක්. ඉතින් ඔයාලට තව ඕනනම් 1TB එකක් ගහ ගන්න පුළුවන් motherboard එකට. මේ වගේ දෙකක් support කරන හින්දා අනේක Gen 4 support කරන හින්දා Gen 4 M.2 NVMe SSD ඔයාලට මේකට set කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි එක 1TB එකයි use කරන්නේ. ඉතින් ඊළඟට මේක මෙන්න මේ casing එකේදී අපි use කරනවා මෙන්න මේ අලුත් casing එකක් යාළුවනේ මේකේ නම Cloud Ridge. මේ casing එකේ නම Cloud Ridge. මේ Cloud Ridge කියන casing එක තමයි මේකට use කරන්නේ. අලුතෙන් ආපු casing එකක් ඔන්න ෆෑන් 3ක් මේක ඉන්ක්ලූඩ් වෙනවා. හරිම දිග කේසින් එකක්. කූලින් වලට ඉස්සරහා දිනවා ටිකක් මෙෂ් එකක් වගේ එකක්. ඉතින් පොඩක් ස්ටයිලිෂ් ලුක් එකකට එක්ක ආපු කේසින් එකක්. ඉතින් ෆෑන් 3කුත් එක්කම රුපියල් 11000 ගාණක් තමයි වෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එකට ඒක තමයි යන්නේ. ඉතින් මේ ඔක්කොම එකතු කරාම ටෝටල් එක මේ බිල්ඩ් එකේ එනවා 519000ක් වගේ ටෝටල් එකක්. ඉතින් රුපියල් 15000ක් ගෙඩි පිටින් ඔයාලට ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. කෙලින්ම මේ වෙලෙම රුපියල් 15000ක් ඒ ගාණෙන් අතර දෙනවා ඔයාට. ඉතින් කෑෂ් බෑක් ඔෆර් එකක්. ඉතින් මම හිතන්නේ නැහැ ලංකාවේ කොහෙන්වත් මේ වගේ ඔෆර්ස් දෙයි කියලා. ඉතින් අපිට නත්තල්ද ඒව අදාළ නැහැ. අවුරුද්දේ මාස 12ම අපි ඔෆර්ස් දීලා තියෙනවා. ඉතින් කස්ටමර්ස් ගැන ගොඩක් හිතන හින්දා අපි එනම් මේක අසම්බල් කරලා ගේම් ප්ලේ එකක් කරන් බලමු.
solid defensive shot. Nicely played. Runs one. That sounded good. It sounded really good. That's a maximum. It's gone 12 deep into the crowd. That's just silly. The power on that shot is incredible. That's the sort of shot you want to see at a cricket match. The spectators are absolutely buzzing right now. Huge levels of excitement all round this ground. Wow, that's missed the lot. Well timed, but there's a fielder out there. You can't fault the bowling. Sometimes your opponent is just too good. Wonderful front foot shot, and there was no point chasing that. Yeah, it's so clear that all these spectators here today completely enthralled and energised, judging by that noise anyway. Couldn't get it through the field. A big one, 12 runs out of there. West Indies, 12 for none. Well, the power play has resembled Bazball so far, with such a lot of power. But some excellent running between the wickets as well, and precision in finding the gaps. Great shot. There's a good length to try that, and they did that with maximum results. 6 more. Just missed the line. Not the worst delivery, but that was dispatched with interest. Everyone just watched that in awe. Might look to go big again here. Got down and rolled the wrist beautifully. Avoided the fielders, 1 bounce and 4. Fantastic shots. Time's long gone.